සුබ දවසක් කියලා පිළිගන්නවා එසේ තමයි YouTube channel එකට. ඉතින් ඔක්කොටම කලින් කියන්න ඕනේ මගේ පළවෙනි වීඩියෝ එකට හොඳ ප්‍රතිචාර තිබ්බා. ඉතින් thank you කියන්න ඕනේ subscribe කරපු අයට, like කරපු අයට, comment කරපු අයට හා බලපු හැමෝටම thank you කියන්න ඕනේ. ඉතින් අද කතා කරන්න යන්නේ මම කලින් වීඩියෝ එකේදී පොරොන්දු වුණා ෆෝන් එකෙන් කොහොමද zoom app එකට යන්නේ tricks කොහොමද කියලා. ඉතින් ඒ වීඩියෝ එක තමයි මේ අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හරි. දැන් අපි මුලින්ම zoom app එක open කරගන්න ඕනේ. දැන් මෙතන sign in කියලා බටන් එකක් තියෙනවා. ඒක දෙන්න. දැන් මෙතන Google දෙන්න. මෙතන account එකක් තියෙනවා නම් ඔයාලට account එක දාගන්න පුළුවන්. නැත්නම් add account දීලා අලුත් account එකක් හදාගන්න පුළුවන්. දැන් මෙතන password එක දෙන්න. දැන් මෙතන create account කියලා තියෙනවා. ඒක press කරලා myself කියලා තියෙනවා. ඒක දෙන්න. දැන් ඔයාලට අලුත් account එකක් හදාගන්න පුළුවන්. මම ඒව දෙන්නේ. මම අතන තියෙන account එකක් දෙනවා. මම මේක දෙනවා. දැන් මෙතන large zoom කියලා එක තියෙනවා. ඒක press කරන්න. දැන් connecting කියලා වැටෙනවා. දැන් මේ වගේ මෙනු එකකට තමයි අපි වැටෙන්නේ. දැන් බලමු කොහොමද WhatsApp වගේ group එකක් කොහොමද මේ zoom වලින් හදාගන්නේ කියලා. ඉතින් මෙතන ධන ලකුණක් තියෙනවා. මේ ක්ලික් කරාට පස්සේ create a new channel කියලා එකක් තියෙනවා. ඒක දෙන්න. දැන් මෙතන name new channel කියලා තියෙනවා. එන්න එතන ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. මම නම දීලා මෙන්න මෙතන on කරගෙන next දෙනවා. දැන් මෙතන create දෙනවා. දැන් please wait කියලා වටනවා. හරි. දැන් මේක හැදිලා ඉවරයි. right. දැන් අපි බලමු කොහොමද මේකට කට්ටිය invite කරගන්නේ කියලා. මෙන්න මෙතන ධන ලකුණ දීලා මෙන්න මෙතන තියනවා free phone call කියලා. ඒක දීලා ඔයාගේ phone එකේ ඉන්න කට්ටිය add කරගන්න පුළුවන් මේකට. ඉතින් මෙතන මේ වගේ sticker යවන්න පුළුවන්. WhatsApp එක කරන ඕනම දෙයක් මේකෙන් යවන්න පුළුවන්. මම යවලා පෙන්නන්නම්. gift එකක් වුණත් යවන්න පුළුවන්. හරි. දැන් අපි බලමු කොහොමද zoom එකේ profile picture එකක් දාගන්නේ කියලා. දැන් මෙතන take photo කියලා තියෙනවා. ඒකට ගිහිල්ලා photo එකක් ගහගෙන profile picture එකට දාගන්න පුළුවන්. ඊපස්සේ හරිය දෙන්න පුළුවන්. මම මෙතන choice photo දෙනවා. එතකොට galaxy එකට යන්නේ. galaxy එකේ තියෙන ෆොටෝ එකකුත් දාගන්න පුළුවන්. මම මේක දාගන්නවා. එතනින් crop කරලා ගන්න පුළුවන්. එතන වැරදුනොත් reset කියලා එකක් තියෙනවා. එන්න ඒක දෙන්න පුළුවන්. මම මේක ගානට තියලා done දෙනවා. දැන් save දෙනවා. එතකොට මෙන්න මෙතන profile picture එක මාරු වෙනවා. දැන් අපි බලමු කොහොමද new meeting එකක් හදන්නේ කියලා. ඉතින් මෙතන new meeting කියලා තියෙනවා. ඒක දීලා මෙන්න මෙතන off වෙලා ඇති. ඒක on කරගන්නව. දැන් මෙතන start a meeting කියලා දෙන්න. දැන් අපි meeting එක සාර්ථකව හදලා ඉවරයි. දැන් අපි කොහොමද මේකට invite කරගන්නේ කට්ටිය? ඒකට මෙතන zoom කියලා තියෙනවා. ඒක දීලා මෙන්න මෙතන link එක touch කරගෙන ඉන්න. ඊට පස්සේ copy වෙනවා. දැන් මේක WhatsApp මාර්ගයෙන් හරි email මාර්ගයෙන් හරි ඕනම එකකින් මේ link එක paste කරලා යවන්න පුළුවන්. හරි. දැන් අපි බලමු කොහොමද මේ screen share කරන්න කියලා. ඉතින් මේකට මුලින්ම screen share කියන එකට යන්න ඕනේ. ඉතින් මේකෙන් පුළුවන් මේ ඔක්කොම දාන්න. මම දාන්නේ screen කියලා මෙතන තියෙන එක. මම ඒක දෙනවා. දැන් start now කියලා වැටේ. ඒක දෙන්න. ඊපස්සේ මෙන්න මෙතන අපේ menu එක පෙන්නනවා. මෙතන ලියන්නත් පුළුවන්. මම SL කියලා ලියන්න. දැන් මෙතන stop share කළා තමයි ආයේ zoom meeting එකට එන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේක chat කරන්න කියලා. මේ උඩින්ම තියෙන එක නම් එච්චර වැදගත් දෙයක් නෙමෙයි. දැන් දෙවෙනියට තියෙනවා chat කියලා. ඒක දාලා මෙන්න මෙතනින් chat කරන්න පුළුවන් ඔයාලට. හරි.
දැන් අපි බලමු කොහොමද raise hand කරන්න කියලා. ඉතින් මෙතන raise hand කියලා තියෙනවා. ඒක දීලා raise hand කරන්න පුළුවන්. ආයි මෙතන ඒව ටිකක් තියෙනවා. ඒ වගේ මෙන්න මෙහෙම දාන්න පුළුවන් ස්ටිකර්. ආයි ඊට අමතරව පුළුවන් මෙතන 33ක් තියෙනවා. එතනින් ස්ටිකර් දාන්න මම මේක දාන්න. මේක ගොඩක් දෙනෙක් දන්නේ අලුත් අප්ඩේට් එකකින් තමයි මෙහෙම ආවේ. දැන් අපි බලමු කොහොමද මේ මීටින් එකෙන් end වෙන්නේ කියලා. මෙන්න මෙතන end කියලා තියෙනවා. මෙතන end meeting for all කියලා දුන්නත් ඔක්කොමත් එක්ක අයින් වෙනවා. leave meeting කියලා දුන්නත් තමන් විතරක් අයින් වෙනවා. මෙතන cancel කියලා දුන්නත් මොකුත් වෙන්නේ නැහැ. මම දැන් මෙතනින් end meeting for all දීලා ඔක්කොමත් එක්ක අයින් වුණා. ඉතින් දැන් අපි බලමු කොහොමද මේකෙන් වෙන මීටින් එකකට join වෙන්නේ කියලා. ඉතින් මේ join කියන එක දෙන්න දැන් මෙතන meeting ID එක දෙන්න. ඊට පස්සේ join දුන්නාට පස්සේ meeting passcode එක ඉල්ලයි. ඊට පස්සේ passcode එක දීලා ඔයාලට වෙන මීටින් එකකට join වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි කොහොමද මේ මීටින් එක රෙකෝඩ් කරගන්නේ කියලා. ඉතින් රෙකෝඩ් කරගන්න මම පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා. ඒ link එකට ගිහිල්ලා app එකක් තියෙනවා. ඒ app එක download කරගන්න. ඒ app එකෙන් ඔයාලට ලේසියෙන්ම පුළුවන් මීටින් එක රෙකෝඩ් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක අදට ඉවරයි. ඉතින් මේ වීඩියෝ එකේ මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් subscribe කරගෙන යන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක ගබුවොත් මම දාන අලුත් වීඩියෝ ඔයාලට notification එකකින් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් ඊළඟ වීඩියෝ සීරීස් එක මොන වගේද ගේන්න ඕනේ කියලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment කරගෙන යන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක ඉවරයි.